හෙලෝ. හෙලෝ. ඔව් කියන්න. ඔයත් එක්ක පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද මට? පුළුවන් කියන්න. එයා මාව දාලා ගියාලු. ඔයාට ආපහු මාව බාර ගන්න පුළුවන්ද? දාලා යන්න හේතුව? දන්නේ නෑ. එයා දාලා ගියා මාව. එයා ඔයා තරම් එයා මට ආදරේ කරේ නෑ. ඒක දැන් තමයි මට තේරෙන්නේ. මං එදා කිව්වා නේද ඔයාට? මට සමාව දෙනවද? ඔයා එකපාරක් මාව දාලා ගියා කියන්නේ දෙවෙනි පාර මාව දාලා යන්නත් දෙපාරක් හිතන්නේ නෑ. මට සමාව වෙන්න අපි යාළුවෝ වගේ ඉමු හැබැයි. අනේ එහෙම කරන්න නෑ. එකපාරක් තව හොඳ චාන්ස් එකක් දීලා බලනවද? මං ආයෙ ඔයාව දාලා යන්නේ නෑ. මට සමාව වෙන්න. නිකන් එදා මට ඔයා මාව දාලා යන දවස මතකද කොල්ලත් එක්ක කිව්වා තෝ හිඟන්නෙක් තෝ වගේ මට එපා කියලා. දැන් ඉතින් ඇයි ඒ හිඟන්නා? අනේ එහෙම කරන්න එපා. එක චාන්ස් එකක්.